යෝ ගායිස්, මොකද වෙන්නේ? මේ හිමිදිරි උදෑසනේ මලක් පිපෙනා වගේ ඔන්න ආවා චීන්. අලුත්ම වීඩියෝ එකක් ගෙනල්ලා දෙන්නේ අපේ මේ අමුතු වැඩි තියෙන අලුත්ම ජෝකි ටික. අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් ටික තියෙනවා. ෆලෝ කරලා එහෙනම් අපි යන් වීඩියෝ එකට. 2007 සුදු අම්මි සුදු තාත්ති. අයියෝ මුන්ට කොහොමද බං කියන්නේ ඉතින් මේ පරම්පරාවේ වැරද්දක් මං හිතන්නේ තියෙන්නේ. වෙන කේස් එකක් නම් නෑ. ජෙනරේෂන් අවුලක් තියෙන මොකක් හරි පඹ පිට් එක ඇදිලා වගේ. අඩෝ ඔය ඒක නම් ඇත්ත හොඳේ සිරාන එක. එක්ස් මතකද ඔයා මට දීපු පොරොන්දුව? මං හිතන්නේ මට දැන් ඔයා ඕන කාලේ. පොරොන්දු කවදාවත් අමතක වෙන්නේ නෑ. ඒකයි මම ඔයාට ආයෙත් මැසේජ් එකක් දැම්මේ. පැයට 2500යි, පැය දෙකට 3500යි, පැය පහට 6500ක් වෙනවා. ෆුල් ගන්නවා නම් 10000ක් යනවා. මලහත් වෙලා ඔය. ෆන් එකක් ඕන නම් ඩයලොග් 150ක් දාලා මැසේජ් එකක් දාන්න. පොරොන්දු පොරොන්දු පොරොන්දු. බඩුවක් නෙමෙයි නම් මෙහෙම කතා කරන්නේ. බඩුවක් නෙමෙයි නම් මෙහෙම කතා කරන්නේ. ඔය කරන පොරොන්දු. ඇත්ත මොකද මේ කුණු කරපු කියන්නේ? පුතේ පුතාලා දුන්න පළතුරු බීමකට මගේ බඩ පපුව පිච්චිලා ගියානේ. ඈ ආච්චිට දීලා තියෙන්නේ බීමද? මං නම් හිතන්නේ නෑ බීම කියලා. මට සිරි. ආ අල්ලමු. Come on. Come on. පිනු ගහනවා. ඒක හරියට ගහ ගන්න ඕනේ නෑ මේ මොකද්ද මේ බකල් එකක් කුට්ටමක් තියලා නේ. එතන නැත්තම් කෙලින්ම ගහන්න එපන් කරනවා.